අද කතාව පික් මී එකේ හයර් එකක් ගැලවීම. ගිරින් ගිරින්. හලෝ සර්, මේ මම මේ හයර් එක කොන්ෆර්ම්ද? ඔව් ඔව් කොන්ෆර්ම්. මේ එහෙනම් සර් මම එන්නද සර් ගන්න? ආ එන්න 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 ගැටලුවක් නෑ. මේ ඉක්මනට එන්න පරක් වෙනවා. හරි සර්, මේ අනේ මට පොඩි උදව්වක් කරන්න පුළුවන්ද? මොකද්ද කරන්න ඕන උදව්ව? අනේ සර්, මේ මේ හයර් එක පොඩ්ඩක් කැන්සල් කරලා තව යන්න පුළුවන්ද? කැන්සල් කරලා? ඇයි කැන්සල් කරන්නේ? කැන්සල් කරන්න සර්, මේ ඇත්තටම මේ අපිට මේ ආයතනයෙන් මේ ලොකු කොමිෂන් එකක් කපනවා. ඉතින් මේ තෙල් මිල වැඩි වෙලා තියෙද්දිත් මේ ගණන් වැඩි කරලත් නෑ. ඉතින් අපි මොකටද ඉතින් මේ කම්පැනි මේ අපි ගෙවන්නේ, අපිට ගෙවන්නේ නැතුව. ඒ හින්දා සර් අනේ පුළුවන් නම් ඒක මට කරලා දෙන්න ලොකු පිනක් මේ වෙලාවේ. ඇත්තටම මේ තෙල් ගහනවා විතරයි මේ කිසිම ලාභයක් නෑ. හරි පුතා හරි ඔයා එන්න මේ අපි ඇවිල්ලා මං කැන්සල් කරන්නම්. හරි සර්, හරි සර්, අනේ thank you sir, මං එන්නම් හොඳේ. හරි හරි ඉක්මනට එන්න. හරි හරි සර් හරි.